Hai Buan, mama ada ini sundera dia winna naik gelekina Pradeshi, di Balangguda mai. Balangguda sundera kalakaru kuagan mama ada apa? Balangguda gelekiane dakshin inna tanak. Hebe mama ada kuagan kalakaru apa? Meja dini kehipi kita kaling. Jenat budi kalau ibuushna samanekin pidum lebuah. Esenam di sundera kalakaru apa kuagan yang gaman saha oge sundera kata bahatikai. Api ada ubat tikka obey alim deh obage. Nee YouTube nali kawin ikutin, hilang. Ani warga mau channel ke subscribe kalian. Nih bagi mau lagi alu andat balan share kalian. Nih bagi balan nih Facebook king ho. Kemarin time YouTube begini pulang. Kuhim beluat. Ani warga mau share kalian. Bagi komen dekat. Nih better ikutu kalian dia nang mudah keran nih bah. Hilang. Ini anda. Apa balamu? How the best sundera pun kalakaru akila. I want to feel again. No, this with knowledge. Abe YouTube nali kawin. Nono hamadene ikut benda bagi maatren. Nono dano api hamadamat daksho me tiri tiri pira argan awa. Ada tapi sudah namanya ini game takshik. Hei, abdekim, mes samaje, parinya itu denumin supuspita, tamat mah adrenin cari tiap kado ubah idire game tanya mes sudah nam finne. Kalau kita kayaknya Lankawa itu aida mah ada mana kamb. Prakshuki natar itu tamat mah adrenin patro ecce, wajib mah kalau tuh minisung poshne kerana pulang, wajib mah sanghidya beti kerana pulang dia kela. Ida mida tuh apa kalau kalu upu kelat iya. Ding, ada mana tuh apa? Mere kalau apa yang ada tuh kuhumud tienne. Mere kalau pavatine heitu mukadde. Misalnya udah ada sabaragam wajib main artan sampradayaan, atau misalnya samaj itu le wartamagani mana vidhi itu banyak benne, mana ya karena karena tekka ada logo sakat cawa kagre orang mau ambil lagi no, apa YouTube nari kawat tuling, esenam, adre naratna kerno, nari kawat tamat subscribe kalan etam subscribe keran, eva game obi adre nye comment tekka, eva game obi gaya alu antat, me video ke balan share keran, me balang gude adre nye cari tiak, adre nye kalakaruik, adre mama ragnawa, kita dina kehipi kita kaling, jenadi badi kalabushna samman eksamagin, ohu kirul palan dati biro. Ini samai, apik ohuwa hoya agen, me sunder valley pertanyaan gampi setaave. Esenam, adh mestane situ mau samada kerjaanwa, apik me sunder saka cawat. Esenam, aibuan kelma apik pelikanu itamat madre nabe sahan. Wishesen mah, kalau kene deh, mamar istilah kiuba ge, minisungge enge etule tienna deh ag. Me kalau kene deh, neti bunot, apik rata, vividu prasna etu enne pulang. Wishesen, getum wagi deval, kurap kelawat kalau netu nor pas etu enne deh ag. Ini sa, kalau sahitte aniwarin mau nikiela, mangar mina da kienna wagi, sanskuti shoke kat tienno. Ini mina me karena teka ad, mamar sudanam me apik adroniya kalau karuana nek, me badasalahan idirer kerjane ana. Apik istilah mah, mau nikmu turu turu, nama, gama, bias, iwagi me gampalat me deval samahan. Kerla, larasan hani awam begani, tamatnya adrein aratan aku kerana utmat. Oh, ini mana angin ini deng. Ini ke, api patang kami. Oh, oh. Me, mage upacara upacara gani lantde dia ini dewi di rajmah biara istana asalnya. Tamai mang upacara lebi me ikhlas nasi panas pahai upacara bala ini tendi awal tu ekolahing. Ekolah ini biasa di, apai ayah malai baru guna netung kalau itu, kami guru beri langit itu. Itu pasi guru beri ya, pohon kanan itu mang hari asai. Ewu nato matai, ekte yanna gathering labu ni nae ayah malai baru guna, mama me baru guni nae. Mungkin debau pio, amma datta saudara saudara me okba me kami me upatul labu buaya. Ayah. Kalau pasukan valley pati ayah provinsi mati nae. Oh. Eh matamai itu bule. Oh. Itu kalau me kohomu me khala khade itu orang pilih seni. Valley pati ayah amma ane kila kian apa halat ini dire isalla tamu pun duskar provinsi ya. Adu bagani kami Pahasukan mat neti, artiga mat-mati pahal di bawah gam Pradesha. Tapi me gamat tu le, kohoban me khala kade tu, obat tu mat pasul mesakas ini. Mana warga waya sakit di dalam me khala gulat, obat tu mat jebu ini. Oh, ekornai. Mama, awal sekolah ini waya sih, zaman me khala kade tu, orang tu ayah baru dina, kuda malai baru dina, kuda mama yanna hariya hite asa waktu buna. Namu tek mat yanna gathering ide parasta hambo ne. Eh, ayeh me. Ayeh me, unye me gathera, iu
මිනිහුන් කටයුතු කරන්නේ ඒ කාලේ හැටියට කවුරුවත් නැහැ. ඒ කියන්නේ ගැහැරු ළමෙක් නැහැ. සහෝදරියක් නැහැ. පොඩි නංගි කෙනෙක් ඉන්නවා බාලම කෙනෙක්. එයාට කරන්න බෑ. ඉතින් අම්මලා තාත්තලා ගොවිතැන් කරලා එනකොට මම වී කොටලා උයලා කොස්තම්බල හදලා මම ඉතින් ඒවා හදලා තියෙනවා. ඉතින් ඒක අම්මට එහෙම අඩුපාඩු වෙන නිසා තමයි මාව බාර දුන්නේ නැත්තේ. ඒ ඔක්කොම කිදලා නැතුන් වලට ගිහිල්ලා බෑ කියලා. ඉතින් ඊට පස්සේ මම අර වියල පිළ ඒකට අවසන් කරලා හැටන් නැටුම් ගෙදරට අයියාම හවස 4ට විතර යනවා මම 6ට විතර දුවල යනවා ගුරු ගෙදරට පස්සේ ගිහිල්ලා ඉතින් මං නැටුම් වලට බාර දීලා නැහෙනි මම අර උනකොට මන්දමත් කියනවා මේ නැටුම් 38 දෙනෙක් නැටුම් කරන දැන මට ගුරුනාන්ද කිව්වා මේ මේක ඇලකරම කොලා මේ ටික කියලා කිව්වා පස්සේ ඇලකලා හදලා එළිය හදා හදා හිටියා හැබැයි මම ඒ කියා දීපු ඒ ඔක්කොම මම අපේ ගෙදර ගාව කියනවා ඩොලේ ගල්පොත්ත මෙතෙන්ට ඇවිල්ලා මේකේ තනියෙන් මම පුරුදුනා කොහොම වෙලා ඒක යටි හිසේ තියාගෙන හිටියා එහෙම ඉඳලා ඊට පස්සේ අවස්ථාවක් ආවා අපේ නැටුම් ඉගෙනගත්තු කට්ටිය සභාගත වෙලා ඉන්න වෙලාවක පස්සේ ගමන් ගුරුනාන්ද කිව්වා මේ දැන් කෙනෙකුට උණ හැදුණා මේ ටික ඇඳුම් ටික ඇඳගෙන නිකන්වත් හිටපන්කෝ මේ පෙළේ කියලා පස්සේ ගමන් ඉතින් මම ඒ වැඩේට බැහැලා හැටන් ඇඳුම් ටික ඇඳගෙන මම එතෙන්දි එදා ඒ උත්සවයේදී ඒ හිටපු 6 දෙනාගෙන් පළවෙනියටම මම නැටුම් ටික කළා අර බලා හිටපු පොළු ගැටයා 11ක එකපාරටම එළියට එනවා ඔව් ඒක මට ජීවිතේ අමතක වෙන්නෙම නැහැ ඉතින් ඊට පස්සේ ගුරුනාන්ද කිව්වා මේ තාත්තට ඇවිල්ලා කිව්වා මෙයා එවන්න නැටුම් පන්තියට මගේ නම ගෙනියන්න ඉන්නේ මෙයා කවද හරි මේගොල්ලෝ එවන්න එපා කියනවා නේ ඒගොල්ලෝ ආවාවේ දැන් ඊයේ එහෙම වැඩක් වුණා කියලා මේ තාත්තත් එක කිව්වා ඊට පස්සේ ඉතින් තාත්තා හැම මොකුත් කිව්වේ නැහැ ඔව් එදායින් පස්සේ දිගටම අවුරුදු 11 ඉඳලාම මේ නැටුම් ගමේ නැටුම් කළා ඊට පස්සේ නගරයට ගියා එහෙම කර කර ඉඳලා ඊට පස්සේ අපේ මේ මල්ලි කෙනෙක් ඉන්න සරුවේ ඔය ඒටිආර් රත්න මහත්තයා සමිති සමාගම් පිටවල දුන්නනේ ඒ වැදී ඒ කලායතනයක් බවට පත් කරගමු අපි ඔහොම ඉඳලා හරියන්නේ මේ ඒකෙන් ඉහළට යන්න පුළුවන් කියලා 92 වෙනකොට කලායතනයක් පිටව ගත්තා ඒ මල්ලිගේ උදව් උපකාරමක් අපි ඉතින් සරුවේ උත්සව වලට ඒවට සහභාගී වුණා කණ්ඩායම අරන් ගියා එතකොට මගේ හොට කණ්ඩායමක් හිටියා හැබැයි 30ක් 40ක් විතර නැටුම් කණ්ඩායම ඒ වෙනකොට පුහුණු කරගෙන හිටියා ඉතින් ඊට පස්සේ ඒ උත්සව වලින් පස්සේ 92 97 97 නෙමෙයි 2007 ඔය අග්‍රාණ්ඩුකාරවරයා මේ දුන්නා මේ සප්‍රගම් පළාතේ මේ සම්මානයක් දුන්නා සහතික දුන්නා මේ කෑගල්ලට කැඳවලා කෑගල්ලට කැඳවලා ඊට පස්සේ එතනින් පස්සේ මට රට යන්න පුළුවන්ද කියලා ඇහුවා ග්‍රාමසේක මහත්තයා පස්සේ මම කිව්වා රට යන්න කොයි එකට හරි මේ මට මුදලාලි කියලා කියන්නේ ඉතින් මේ ෆොටෝ තුනක් ගහගෙන එන්න කිව්වා මං කිව්වා රාලාන් මම දැන් ඕකට ගියොත් එහෙම මම මේ අක්කර පහක් හයක් ගොවිතැන් බත් කරගෙන ඉන්න එකේ මට ඒක නැතුවට කමන්නේ නැහැ මං අපේ රට තුල වෙන මේ කලා වෘත්තියන් වලට සම්බන්ධ වුණාම මට ඇති කියලා එතකොට දැන් මේ ආපු මේ ජීවිත ගමන ඇතුලේ කලාවත් එක්ක ආපු සුන්දර ගමන ඇතුලේ බොහෝ අත්දැකීම් තියෙන ඇති විශාල පෙරහැරවල වලට සම්බන්ධ වෙලා තියෙන බලා ලොකු උත්සව වලට සම්බන්ධ වෙලා තියෙන ඒ අත්දැකීම් කොහොමද මොන වගේ පෙරහැරවල වලට ගියොත් අපි මොන වගේ පෙරහැරවල වලටද සම්බන්ධ වෙලා තියෙන්නේ මොන වගේ උත්සව වලටද සම්බන්ධ වෙලා තියෙන්නේ ඔව් දැන් පෙරහැර නැටුම් වලට දැන් ඔය වාර්ෂිකව පවත්වන අලුත් නුවර පෙරහැර බෝල්තුඹේ පෙරහැර රත්නපුර සමන් දේවාලයේ පෙරහැර ඒ වගේ මේ නවගම්මේ දේවාලයේ පෙරහැර කතරගම දේවාලයේ පෙරහැර සංකපාල දේවාලයේ පෙරහැර ඒවා ප්‍රධාන තැන් ඇරෙනකොට තව ඉතින් ගමේ උත්සව ඒ සියලු දේ කරනවා මම හැබැයි මට අමතක නොවෙන සිද්ධියක් වුණා ඔය දැන් අලුත් නුවර පෙරහැරදී මේ එදා හිටියේ පන්තේරු කණ්ඩායමක් හිටියේ මගේ ගෑනු ළමයි 14ක් හිටියා මේ අලි කුලප් වුණා අලි කුලප් වෙලා එදා මහා මේ භයානකම තැනකට මම ඇදවටුණා මොකද මට ළමයි ටික බේරගන්න බැරි වෙයි කියලා අපේ පුතා කෙනෙක් හිටියා මේ
danuka kiyala eya eya thamai kandayama 4 5 dina atmitiyata aragena ara bammak kutta adagena giilla yantam eda beruna oh ida walaka siduwa oh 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 eka etukota sankapala di peraharakadi aliya kulappagala mata kiyuwa e sankapala peraharaye tawat natun kandayan tikak ævilla hitiya e aya kiyuwa ada ævilla inna machan vishe athi ekek kiyuwa mokada api natun sabhagata unata passe api madatak nawattanne nawattanne nikan api me mudal dunna kiyala e wata api me naya wenne ne api natun sabhagata e minissunta dakinna api e de ishta siddha karana ekata thamai ara wacane kiyuwe ithi edama aliya kulappu kala me eda bas galakata panna api katti aragena ehema siden navagam edi me issara me ara unwathara mukke ekata peralila edath etana langa hitiye ekaṭa api issarahan me giya ata me patin dewale mul perahara apita thamai enni navagam dewale palaweni perahara patrikku enata annat one hawa 6ට maatada telmi kandayamak inna e kandayamat etana e kandayamai balangoda me somapala gurunnanse kiyala me api denna thamai natum karanne etana me patrikku obat perahara wala balanna yanawa nan balala thiyena wadan aniwaryenma me gurunnanseva dakala thiyena puluwan kohedi mari e taramata ඔහු මේ කලාවත් එක සම්බන්ධයි පෙරහැරවල එක සම්බන්ධයි අපි ඊළඟට ඔබගෙන් අහන ප්‍රශ්නය මේ කලා ආයතන වලට සම්බන්ධ වුණානේ සාමාන්‍යයෙන් කලා ආයතන පිටවීම මොන වගේ කාලයකින්ද ආරම්භ කරන්නේ කලා ආයතන වලින් ඔබගෙන් ඉගෙනගත්තු ගෝලය කොපමණ ප්‍රමාණයක් දැන් මේ ලංකාව පුරා විසිරී පැතිරී ඉන්නවද ඔව් දැන් 92 තමයි කලා ආයතනේ ලියාපදිංචි කළේ කලා ආයතනේ මොකද නමක් තිබුණාද ඔව් සරසවි කලා ආයතන සරසවි කලා සරසවි කලා ආයතනේ එතකොට ඊට පස්සේ කොහොමදත් හැම නැටුම් කණ්ඩායමක් අපි වැඩිම නැටුම් කණ්ඩායම 55ක් ගෙනිලා තියෙනවා 55ක් ගෙනිලා තියෙනවා අපේ නායක හඳුරු නැතුෙක් කියලා 93 දෙනෙක් මගේ ගෙදරින් ඇඳුම් ගන්න දීලා 93 දෙනෙක් ඇඳෙව්වා අංගවලේ ආදාහන උත්සවයේ කටයුතු කළා නැටුම් කරලා එතකොට දැන් ඔය ඒ කලාවෙත්නේ පිටවල පුහුණු කළාට පස්සේ දැන් ගුරුවරු ඉන්නවා ඉස්කෝලේ උගන්වන ගුරුවරු ඉන්නවා හමුදාවේ අය පුහුණුව ලබලා ඉතින් තව ඉස්සරහට ගිහිල්ලා එහෙදි පුහුණුව ලබලා නගරේදී පුහුණුව ලබලා එහෙම රට ගිහිල්ලා තියෙනවා ඉතින් මේ ගුරුවරු 10ක් 12ක් එහෙම ගිහි වෙලා ඉන්නවා කලාකරුවෝ 300ක් විතර ඒකේ අර මේ හොඳ තත්ත්වයෙන් කලාකරුවෝ 300ක් විතර මෙහි කරලා තියෙනවා දහස් ගාණක් ඉගෙනගෙන තියෙනවා එතකොට ඒ වගේ සමාජයේ දෙවන්ත සේවාවක් කරපු තමත්ම ආදරණීය චරිතයක් කලාකරුවෙක් කියලා හැඳිනුවොත් ඉතාමත්ම නිවැරදි. ඉතින් ඊළඟට අපි ඔබතුමාගෙන් අහන්නේ මේ දැන් අපේ ඉස්සරහා පේන ලොකු සම්මානයක්. මේ දින කිහිපයකට කලින් තමත්ම ආඩම්බරෙන් ගිහිල්ලා අරගෙන ආපු සම්මානයක්. අපි ඒ සම්මානය ගැන කියන්න කලින් මේ මගේ වම්පස දින සම්මානය. මේක මොන වගේ කාලයකද හම්බ වෙන්නේ? මොකද්ද ඒ සම්මානය කියලා අපි පොඩ්ඩක් කියමු. ඔව් දැන් අර මම කියනකොටත් කියුනේ මේ ඒක අපේ ගෙදරමයි ග්‍රාමසේ නිලධාරිතුමා හිටියේ මේ මන් නැටුම් කරන බව ඉතින් එතුමා දන්නවනේ ඉතින් මේ මුදලාලි මේ මට ගුරුනාන්ද කියලා නේ මුදලාලි කියලා කියන්නේ මුදලාලි මොකද පොඩි කඩයක් තිබුණානේ ඉතින් මේ මෙන්න මේ ලියුමක් ඇවිල්ලා තිනවා ඔයා කැඳවල ඔයා කට කලාකට මං කොරලා හම්කින් ඔක ආහා එහෙම කියන්න එපා මේකට ඔයා යන්න ඕනි ඔයා මිනිස්සු මේ උදව් කරලා මේ නැටුම් බලලා ඒ රජයේ නිලධාරි දැකලානේ මේක මේ දෙන්න හදන්නේ ඒක අන්න ඔයා මේ කෑගල්ලට යන්න කියලා පස්සේ ඉතින් රාලහාමිගේ ගීමත් මත මම ගියාන් පස්සේ රාජසිංහ මහාවිද්‍යාලයේදී තමයි මේ මේ සම්මානේ හම්බ වෙන්නේ ඊට පස්සේ දැන් දින කීපයකට කලින් මේ රාජ්‍ය සම්මානේ හම්බ වෙනවා එතකොට මේ සම්මානේ හම්බ වෙන්න මොකද්ද සුදුසුකම මොනවද සුදුසුකම් බැලුවේ එතකොට ඒ සම්මානේ සඳහා මූලික සුදුසුකම් කොහොමද පසුබිමින් සැකසලා තිබුණේ කියලා පොඩ්ඩක් මතක් කරමු නැත්නම් මේ වගේ සම්මානයක් හැම ලේසියෙන් ගන්න බෑ දැන් සමහර කෙනෙක් හිතන්න පුළුවන් මේ සම්මානයක් ගන්න එක නම් මේ මොකද්ද එච්චර දෙයක් නෙමේ හරි පොඩි දෙයක් එහෙම කියලා නමුත් මේ වගේ වයසක මේ විශාල සේවාවක් කරපු කෙනෙක් එතකොට ඒකට මේ වගේ සම්මානයක් ගන්න මේ නැටුම් කලාව විතරක්ම බෑ මම දන්න විදිහට නැටුම් කලාව විතරක් කරා කියලා මේ වගේ සම්මානයක් ගන්න බෑ. ඒතර මේ සම්මානය ගන්න මොනවාද තිබිය යුතු සුදුසුකම්? ඔබතුමාගේ මොනවාද ඒවට සරලද තිබිය යුතු සුදුසුකම් කියලා පොඩ්ඩක් කියමු. දැන් මම නැටුම් කලාව පැත්තකින් කියමු චුට්ටකට. ඔව්. නැටුම් කලාවනේට අමතරව මම
මම හොඳ දක්ෂ ගොවියෙක් කියලා තෝරගෙන තියෙනවා. දක්ෂ ගොවියෙක්. දක්ෂ ගොවියෙක්. එතකොට ඔය කුසිකර්මාන්තයේ මහත්තුරු නිල්ලාරි මේකම අඳුරේ තියෙනකොට ඇවිල්ලා මගේ වත්තක පිටියට ඇවිල්ලා තමයි මේ උපදෙස් දෙන්නේ. කෙසෙල් වගා කරන්න මේමයි පොල් වගා කරන්න මේමයි මේ මේවාක බලන්න කියලා එහෙම ඒ කටයුත්ත කළා. එතකොට ඊට අමතරව මම කුන්ති කාලෙම ඔය නැටුම් කරන අවදීයේම අපේ කිරියම්ම කෙනෙක් හිටියා. එයා ගමේ කට්ටඩියක්. අහහ. ඉතින් ඒ මන්තර සාස්ත්‍රයේ මට දුන්නා. මම එයාට ලෙඩෙන්දේ ඉන්නකොට උපකාර කළා. ඔබට දෙන්න දෙයක් නැහැ වෙන. මේ ටික ඔබට අනාගතයට මිහිටවි. මම කල්පනා කළා අනාගතයට මේ දැන් කට්ටඩි මාත්‍ර කොච්චර හිටියත් මේවා නැති වෙලා යනවනේ. ඒ වගේ දැන් අද කාලේ මේ ගම්පියට තුලත් ඔය හැම තැනම දී අර ඒ දීපු මන්තර සාස්ත්‍ර ඒවා මම කරනවා. ඒ හොඳ දේවල්. හොඳ දේවල්. ඊට අමතරව දැන් ඔය ඒවා කරනවා මේ පොඩි ළමයින්ට මෙහෙත් තේත් මම හොඳට අඳුරන පුද්ගලෙක්. මෙහෙත් තේත් හොඳටම අඳුරනවා. වෙද මහත්තුරු මේ අඩවිය ඉන්න කට්ටිය ඔක්කොම අර අර ගුරුනාන්සට කියන්නේ ඔය බෙහෙත හොයලදී ඒකේ වත්තේ තියෙනවා. මම බෙහෙත් මගේ වත්තේ මේ හදලා මවලා දෙනවා. මිනිසුන් දෙනවා. ඒක දෙන්නේ මම නිරෝගී කෙනෙක් වේවා කියලා ප්‍රාර්ථනාවෙන් තමයි මම දෙන්නේ. ඉතින් අන්න එහෙම ඒ ටික කරනවා. හැබැයි ඒක මහා බරපතල දෙයක් තමයි. මමවත් හිතුවේ නෑ හැබැයි මෙහෙම දෙයක් හම්බෙයි කියලා. හැබැයි මේ අපේ කල්තට මේ මේ සංස්කෘතික ඒ අංශේ වැඩ කරනේ මහත්තයා මේ ලියුම මට දීලා කිව්වා මෙන්න මේ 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 ටික ඔයා කරන්න ඕනේ මේ රජයට ඉල්ලනවා ඒ ටික කියලා. මාස 3ක් කිස්සේ මේ ලිපි ලේඛන මේ සේරම ෆොටෝ ගහලා ඇයිඩෙන්ටි ෆොටෝ මේ සහතික සම්මාන හම්බෙලා කියේ ෆොටෝ දෙක දෙක එහෙම මම මේ ටික එකතු කළා. එතකොට ඔය ස්ථාන වලින් සිද්ධස්ථාන වලින් ඒ හාමුදුරු ඉහලින්ම ඒවා මට සලසලා දුන්නා. කියනකොට මම ඒක කරන්න ඕනේ වැඩක් එහෙම ඒ සම්මාන සහතික මිටිය ගෙනිලා මේ කන් මේ සංස්කෘතික මහත්තයාට දුන්නාට පස්සේ එයා මං ඇහුවා ඇයි මහත්තයා මේ මේ ටික මේ මොනවටද මේ එකතු කරන්නේ කියලා නිකමට ඇහුවා. මේ ඔයාට ලොකු දෙයක් වෙන්නයි යන්නේ කිව්වා. යන්නේ මට හිතෙන හැටියට මේ සම්මානයක් දෙන්න වාගේ තමයි යන්නේ. හොඳයි අපි බලමුකෝ මේ ටික ඉදිරිපත් කළා කියලා ඉදිරිපත් කළා. ආන්න ඒක ප්‍රතිඵලය තමයි. ප්‍රතිඵලය තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ. එතකොට දැන් මීළඟට දැන් මෙච්චර ලොකු විශාල සේවාවක් කලාවේ කරගෙන ඇවිල්ලා දැන් අද වෙනකොට තමත්ම නිරෝගී සුවයෙන් සුවසේ වාසය කරන දරු මුරුමුරන් එක්ක ඒ ජීවන ජීවිතේ කොහොමද අද වර්තමානයේත් එක්ක ගත්තාම පස්සේ දා කාලෙත් එක්ක අද වර්තමානයේ සැසඳුවොත්? යා මෙහෙමයි දැන් දැන් මාත් එක්ක ඇත්තටම දැන් අවුරුදු 67 ඉවරයි. දැන් 68ට මේ ලැබලා තියෙන්නේ. ඒ වුණාට අදත් මාත් එක්ක මේ මේ තරුණ කෙනෙකුටවත් වැඩ කරන්න බෑ. ගොවිතැන් වැඩ කටයුතු කරනකොට මාත් එක්ක වැඩ කරන්න බෑ. එහෙම මගේ ඒ පුරුද්ද. මම නිතරම නිරෝගී මේ රෝගියෙක් නෙමෙයි. මම නිරෝගී. නිරෝගී වෙන්න එකම හේතුවක් තමයි මම කියන්නේ බෙහෙත් තේ දෙන හැම අවස්ථාවකම ඒවා දෙන අවස්ථාවක හැම අවස්ථාවකම මම නිරෝගී පුද්ගලෙක් වේවා. ප්‍රාර්ථනාවකින් තමයි දෙන්නේ. ප්‍රාර්ථනාවකින් තමයි මම ඉන්නේ. ඉතින් අන්න ඒක නිසා ඒ වගේ මේ මට ලොකු ජයග්‍රහණයක් තියෙනවා මගේ සිතිවිල්ල. සිතිවිල්ල. එතකොට කලාවත් එක්ක ඉන්න මනුස්සයෙක්ගේ අනිවාර්යයෙන්ම හිත පිරිසුදුයි. ඒක අනිවාර්යයෙන්ම තියෙන දෙයක්. ඉතින් ඒ නිසා මම හිතනවා ඒකත් එක්ක තාමත්ම නිරෝගීව තව දිගු කාලයක් ඔබතුමාට වැඳෙන්න කලාවේ ඉන්න තව ඉදිරියටත් මේ කලා කටයුතු කරන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඊළඟට මම ප්‍රශ්න යොමු කරන්න ඔබතුමාගෙන් මේ අද වර්තමානයේදී මේ කලාව වියකිමින් තිබෙනවා. නැත්නම් නැති වෙමින් පවතින මේ සමාජයේ. ඇත්තටම අපිට දැක බලා ගන්න අමාරුයි ගම්වල ඒ වගේම නගරවල ගොඩක් ළමයි මේ අර තාක්ෂණයේ විද්‍යාව ස්මාර්ට් ජංගම දුරකථන රූපවාහිනී මේ එක තමයි දැන් ස්මාර්ට් ලෝකයක් නිර්මාණය වෙනවා. ඒකත් එක්ක මේ අපේ හෙළ කලාව මේක නැති වෙමින් පවතිනවා. මේකට අපි මොනවද සාමාන්‍ය ඔබතුමාගේ අත්දැකීම් එක ගත්තොත් අද සමාජයේ අපි මොනවද මේකට කරන්න ඕනේ? දරුවන්ට අපි කොහොමද මේ කලාව ගැන උගන්වන්න ඕනේ? දැන් ඒක තමයි අපිට කතා කරන්නම ඕන වෙලා තියෙන ප්‍රශ්නේ. මොකද අපේ මේ සංස්කෘතිය නැති වෙලා ගිය දවසට මේ ඔය කියන ಗುಣධර්ම සියලු දෙයි නැති වෙයි කියලා මගේ අදිෂ්ඨානයක් තියෙනවා. මොකද මේ මේ සිද්ධාස්ථානවල අපේ ආගම බුද්ධ ආගම සම්පූර්ණ හදවතක් වාගේ තමයි මේ උඩරට වෙස් නැටුම් කලාව. ඒ ගත්තන් පස්සේ ඒකේ අර දැන් ඔය ඇඳුම් කට්ටලේ ගත්තන් පස්සේ ඒකෙත් මේ ආවේනික වෙලා කියන
වෙන්නේ ඔය මේ ලොකු හරයක් ආවේ ඉනික වෙලා තියෙනවා. ඒ අඳුන් කට්ටලේ. මේක පැහැදිලි කරන්න ටිකක් ලොකු දෙයක්. හැබැයි ඒකේ එක වටිනයක් මම කියන්න ඕනේ ඔය වෙස් අඳුන් කට්ටලේ පැලඳගත්තු පුද්ගලෙක් අත් දෙක බිමට තියලා පා දෙක උඩ යවලා ඒ කරණන් නැටුම කරන්න තහනම් යාට. ආහහා කරණන් නැටුම කරන්න තහනම්. දැන් අපේ ගුරුවරුත් අපිට කියලා දුන්නා ඒ කරණන් නැටුම කරනවා නම් කරන්න තියෙන්නේ අර මේ ආභරණ සෙට් එක ගලවන. ඒකට ගරුත්වයක් තියෙන්න ඕනේ. ඒකේ ලොකු දීර්ඝ කතාවක් තියෙනවා. ඔව්. ඊට අමතරව ඉතින් එන්න ඕනේ මේකට මම නම් දකින්න දේ තමයි දැන් මම මේ කතා කරන කතාව සමාජ තුලට වචනයක් හරි යනවනම් මම ඉගෙනගත්තු හැටි දැන් මම කිව්වනේ. ඔව් ඔව් කියලා තියෙනවනේ. එතකොට මට ගුරුවරු මේ දෙමව්පියෝ වියපෑදම් කළේත් නැහැ මුකුත් කළේ නැහැ. මේ ඒ සියලුම දේ අර මම මගේ තියෙන ආශාව මත මම මේක රැකගෙන ගිහිල්ලා මේ ආරක්ෂා කරගෙන මගේ හදවතට අරගෙන අද මේ තත්ත්වේ මම ඉන්නවා. හැබැයි දැන් මේ දෙමව්පියන්ට ඉන්නවා ළමයිට ඉන්නවා දෙමව්පියත් ඉන්නවා තව රටේ ලෝකෙ උදව් කරන මිනිස්සුත් ඉන්නවා. හැබැයි මේක වැටෙනවා අපේ මේ සංස්කෘතිය වැටෙනවා. වැටෙන එකට විශේෂම පෙරහැරක් තිබුණත් මහනුවර දළදා මාලිගාවේ පෙරහැර ගියත් සමන් දේවල් පෙරහැර ගියත් ඒකත් සජීවීව රූපවාහිනී බලන්න පුළුවන්. බලන්න. ඒ හැකියාව දැන් ඉස්සර කාලේ එහෙම බෑ. ඒ තිබිලත් කා වැඩනවා කියලා ඔබතුමා මේ කියන්නේ. ඔව් ඔව්. ඒ තිබිලත් වැඩනවා. එතකොට මේකට දැන් අද අපිට මගේ කලායතනේ පුහුණු කරන්න කිසිසේත්ම ළමයිට එන්න විදියක් නැහැ. මේ පන්ති ක්‍රමයක් එක්ක තමයි මේ ගැටලුව මතුවලා තියෙන්නේ. ගුරුවරු පන්ති ඉස්කෝලේට අමතරව ඒ විෂයන්ටම යනවා සතිය හත් දවසේම යනවා. එතකොට අපේ සංස්කෘතිය අන්න එතන වැටෙන්න මුලක් අපි ගිහිල්ලා ළමයි ආවට පස්සේ අනේ ගුරුනාන්සේ ඉන්න විදියක් නැහැ. දෙමව්පියෝ කියන ගුරුනාන්සේ අද ළමයට පන්ති. එතකොට මගේ ඉල්ලීම සමාජ තුළට අද මේ කතාන්දරේ යම් කෙනෙක් මේ උගත් කෙනෙක් අහගෙන ඉතල මෙන්න මේ දේ ඉෂ්ට සිද්ධ හොඳයි. මොකද ඉරිද දහම් පාසල තියෙනවා. ඉරිද දහම් පාසල උදේවරුවේ උරුණාට පස්සේ අපිට වෙන් කරලා දෙන්න අපේ රටේ තියෙන මේ කලා වෘත්තිය රැකගන්න මේ ඉරිද දවසට හවසට ඒ කලායතන වලට ගුරුවරුන්ට මේ මේක පවත්වාගෙන යන්න ඉරිද දවසේ හවස. හවස වරුව. වෙලාවක් වෙන් කරලා එදාට. හැබැයි එදාට අපි ඒක කිව්වට පන්ති දාපුවන් ගුරුවරු අපි අසරණ වෙලා. හැබැයි අන්නේ පන්ති නවත්තන්න ක්‍රමයක් තියෙනවා නම් රජයක් හැටියට රජයෙන්වත් ඉතින් අන්නේ ඒ ඉරිද දවසේ දහම් පාසලයි සංස්කෘතිය දෙක එකට ආවොත් හරි. මගේ බලාපොරොත්තු වන්නේ ඒක. අනිවාර්යයෙන්ම මේ රටේ කලාව කියන දේ නැති වෙලා ගියොත් රටේ තියෙන සංස්කෘතිය ඒ වගේම රටේ තියෙන මේ අපේ රටේ ඇතිලා තියෙන මේ ගැටුම් තත්ත්ව මේව තවදුරටත් වර්ධනය වෙන්න පුළුවන්. මේක අඩාල වෙන්න පුළුවන් වැටෙන්න පුළුවන්. අන්න ඒ නිසයි මම හිතනවා හදවතේ හෘද සාක්ෂි දෙන කැක්කම ඔබතුමා මේ කියන්නේ කලාව කියන දේ කොච්චර මේ සමාජයට වටිනවද? අද වර්තමානයේ වෙනකන් මේ ආපු කලාවේ මේ ගමන තුලේ ලංකාව මෙච්චර හරි ඉතිහාසෙ වැඳෙන්න අපිට හේතුනේ කලාව කියන දේ ඔබ හොඳට මතක තියාගන්න. මේ දේවල් නැති වුණොත් අපේ රට තවදුරටත් වැටෙනවා ආර්ථිකයෙන් විතරක් නෙමේ අනිත් හැම තත්වකින්ම. ඒ නිසයි මම හිතන්නේ ඔබතුමා මේ දේ කියන්නේ. එහෙනම් අපි අවසාන වශයෙන් එමත් ඔබතුමාගෙන් සමාජයට දෙයක් ගන්න ගමන් මේ කලාවට ඔබතුමාගෙන් වෙච්ච සේවාව ගැන ඔබතුමා තෘප්තිමත් වෙනවද? ඉදිරියටත් මොන වගේ සේවාවක් කරන්නද බලාපොරොත්තු වෙමින් ඉන්නේ? ඇත්තටම මම මට ඒකේ සතුට නිම කරන්න බෑ. මොකද ඒ සතුට නිම කරන්න බෑ කියන්නේ මම කුඩා කාලේ ඒ ආශාවමයි තිබුණේ. දැන් අදත් තියෙන්නේ තව ඉදිරියට මම තවමත් ඉගෙන ගන්න මේ කලාව ඉවර කරන්න හැම පුළුවන් දෙයක් නෙමෙයි. පොත්පත්වල තියෙන හැටියට අපිට ඉගෙනගෙන ඉවර කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. අපි මේ බොහොම පොඩි දෙයක් තමයි මේ කරන්නේ. දැන් මේ වගේ ලොකුවට පෙවුනට අපි පොඩි දෙයක් මේ ඉගෙනගෙන තියෙන්නේ. ඒක තියෙනවා මේ පොත්පත්වල තියෙන හැටියට නිමක් නැහැ. ඉතින් ඒක නිසා මේ කරපු ටිකෙන් මම සතුට වෙනවා. ජීවිතේ පණ යන තුරු මොහොතටම මේ දේ අතාරින්නේ. ඇතර මේ බලාපොරොත්තුවත් එක්ක ඒ දේ තවදුරටත් ඉෂ්ට කරන්න ඔබතුමාට බොහොම කරලා කලායතනයේ තව රැකගෙන යන්න ඒ කටයුතු මගේ කරන්න බලාපොරොත්තු වෙන්නේ.
ඒ ශක්තිය ධෛර්ය වාසනාව ඔබතුමාට ලැබෙන්න නිදුක් නිරෝගී ශක්තිය ලැබෙන්න කියලා ඔබතුමාට අවසන් වශයෙන් ප්‍රාර්ථනා කරනවා. ඒ විතරක් නෙමේ අපි සුදනම් මොහුගෙන් ආදරණීය විදිහට මේ කලාකරුවෙක් දක්ෂ බෙරවාදන ශිල්පියෙක් නර්තන ශිල්පියෙක් ඔහුගේ හැකියාවත් බලන්න අපි අමතක කරන්නේ නැහැ නිසා ලස්සන බෙරවාදනයක් එක්ක අපි අද සුදනම් වැඩසටහන නිමා කරන්න. අපි ඔබට වැඩසටහනේ අවසාන වශයෙන් බෙරවාදනයක් ඉදිරිපත් කරන සුදනම් අපේ ආදරණීය කලාකරුවන් ගුණහන්සත් එක්ක එකතු වෙලා එනම් ඒ බෙරවාදනයත් එක්ක අපි අද වැඩසටහන නිමා කරමු. ඔබ මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම තවත් අයට බලන්න ෂෙයා කරන්න. ඔබ මේක දකින්න Facebook එකේ වෙන්න පුළුවන්, YouTube එකේ වෙන්න පුළුවන්, කුමන හෝ මාර්ගයකින් හෝ වේවා ෂෙයා කරන්න අනිවාර්යෙන්ම. අපි කලාව රැකගත යුතුයි. කලාව වෙනුවෙන් ඔබත් ඔබගේ සේවාව ඉටු කළ යුතුයි. එහෙම නැත්නම් එහෙම අර මම මුලදී කිව්වා වගේ අපේ ලංකාව ආර්ථිකින් විතරක් නෙවෙයි තවත් බොහෝ තැන්වල වැඩිලා තියෙවි. ඒ නිසා අපේ කලාව ගැන හඳගා කියන්න මෙන්න ඔබට හොඳම අවස්ථාවක්. මේ වගේ වටිනා චරිත තව දුරටත් අපේ නාලිකාව තුළින් ඉස්සරහට අරගෙන ඒව තමයි අපේ එකම අභිලාෂය වෙන්නේ. එසේනම් ඒකත් ඔබට මතක් කරගෙන ගමන් සමු ගන්නවා. විශ්වවිද්‍යාල YouTube නාලිකාව තුළින් යලිත් හමු වීමට බලාපොරොත්තු වෙන සුන්දර බෙරවාදනයක් එක්ක. ඇත්තටම මේ වුණා මම වාදනයට කලින් පොඩ්ඩක් මේ දැන් මම ගායනා කරන්න යන්නේ අපේ මේ ඉහත ඉඳලා මේ ආපු නර්තන කලාව සිහිපත් වෙන දෙවියන් ආශ්‍රිතව මේ ගායනය තමයි මම කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ මොකද ඒ දෙවියන් ආශ්‍රිත ගායනක් පුළුවන් මේ මේ බුදුහාමුදුරන් විශ්තරය ඇතුළත් ගායනක් පුළුවන්. හැබැයි ඉතින් අපි නිතර නිතර මුලට ගන්න පෙරහැර උත්සවවලට ගියාම අපි මුලට ගන්නවා දෙවියන් මුල් කරගෙන කටයුතු කරනවා, බුදු මුල් කරගෙන ඊගාවට දෙවියන් කෙරෙහි. එහෙමනම් අපි දැන් ඒ වගේ ගායනා කරමු නේද? එතකොට මෙන්න මෙහෙම ගායනාවක්. මනෝහරණම් ඒක දීව ආගලික් ප්‍රතිබිම්බාදිර යංගසති මිගුබෙරය තුන් ගවක් මාතලු දෙව්ලොව සැමතැන හඩගැසිති සිරියා කට අවසර දෙන්නේ